ආදරයෙන් පටන් ගත්තු කතාවක් අදින් සදාකාලික බැඳීමක් වෙලා. එයාලගේ ආදර කතාවේ ලස්සනම පිටුව බලන්න. එන්නකෝ යන්න. මේ අපේ ෆන්ක්ෂන් එකේ බ්‍රයිඩ් මිස් ලක්ෂානි. ඒ කපල් එක අපේ Facebook page එක බලලා තමයි එයාලගේ එන්ගේජ්මන්ට් එක අපිට දෙන්න තීරණය කරන්නේ. එයා ඇබ්‍රෝඩ් හිටපු කෙනෙක් නිසා අපි හැමදේම ප්ලෑන් කරේ ඔන්ලයින්. හදිසියේ ප්ලෑන් කරපු එන්ගේජ්මන්ට් එකක් වුණත් මේ කපල් එක ඒ මොහොත හරි ලස්සනට ෆීල් කරා. නයිස් ෆ්ලෝරා, අපි ඔයාලා දෙන්නටම විශ් කරනවා මේ සතුට හැමදාටම තියෙන්න කියලා. ඉතින් ඔයාලටත් ලස්සනම දවස මේ වගේ ලස්සනට මල් වලින් හැඩ කරන්න නයිස් ෆ්ලෝරා අපි සූදානම්.